ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉක්මන් ලංකා ලෑන්ඩ්ස් YouTube channel එකට. යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා ගෙවල් පහක් ගැන විස්තර. අද වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් ඉක්මන් ලංකා ලෑන්ඩ්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න කියලා. නැත්නම් යාළුවනේ ඔයාලට ඉදිරියේදී මන් දාන්න ඉන්න මේ වගේ වටින videos මගහැරෙන්න පුළුවන්. එහෙනම් තවත් කතා නැතුව දැන් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ අද වීඩියෝ එකේ මුලින්ම මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන විස්තර කරනවා නම් මේක කුරුණෑගල නගරයේ පිහිටලා තියෙන නිවසක්. හරියටම කිව්වොත් මේ නිවසේ ඉඳලා කුරුණෑගල නගරයට කිලෝමීටර 6ක දුරකුත් මීගමු පාරට මීටර 400ක දුරකුත් ගෙපල්ලව අප්පුහාමි මාවතේ තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. ඒ වගේම මේක පර්චස් 10ක භූමි ප්‍රමාණයකින් සමන්විත ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කතා කරනවා නම් මේ නිවස නිදන කාමර දෙකකින් සමන්විත නිවසක්. තව මේ නිවසට ජල විදුලි පහසුකමක් තියෙනවා වගේම මේ නිවස ටයිල් කරලා තියෙන්නේ කියලාත් ඔයාලට කියන්න ඕනේ. යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 153ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 077734252041 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ දෙවෙනියට මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන විස්තර කරනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ කඩුනායක ගුවන් හමුදා කඳවුර ආසන්නව. ඒ වගේම මේක පර්චස් 12ක භූමි ප්‍රමාණයකින් සමන්විත වන ඉඩමක්. ඒ වගේම මේ නිවසේ ඉඳලා කටුනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළ අධිවේගී මාර්ගය මීගමුව නගරය වැනි ස්ථානවලට මිනිත්තු 5ක පමණ කාලයකින් ළඟා වෙන්න පුළුවන්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර 3කින් සමන්විත අංග සම්පූර්ණ නිවසක්. යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 190ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 077744547781 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ තුන්වෙනියට මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන කියනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ මීරිගම ප්‍රදේශයේ. හරියටම කිව්වොත් මේ නිවස ඉඳලා ප්‍රධාන බස් පාරට මීටර 50ක දුරකුත් මීරිගම නගරයට කිලෝමීටර 2ක දුරකුත් තියෙනවා. ඒ වගේම මේක පර්චස් 15ක භූමි ප්‍රමාණයකින් සමන්විත වන ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කතා කරනවා නම් මේ නිවස නිදන කාමර 4කින් සමන්විත අංග සම්පූර්ණ නිවසක් කියලාත් ඔයාලට කියන්න ඕනේ. ඒ වගේම මේ ඉඩම වටේට තාප්ප ගහලා තියෙන්නේ. තව මේ නිවස ටයිල් කරලා තියෙන්නේ කියලාත් අපිට දැනගන්න ලැබුණා. යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 172ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 076752366 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ 4වෙනියට මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර.
මේ නිවස ගැන විස්තර කරනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ මිනුවන්ගොඩ නිට්ටඹුව පාරේ. ඒ වගේම මේක පර්චස් 6.5ක භූමි ප්‍රමාණයකින් සමන්විත වන ඉඩමක්. මේ ඉඩම ඉඳලා ප්‍රධාන බස් පාරට තියෙන්නේ මීටර් 50ක දුරක් විතරයි. මේ ඉඩමේ තියෙන නිවස ගැන කතා කරනවා නම් මේ නිවස නිදන කාමර 3ක්, සාලය, මුළු තැන් ගෙය, කෑම කාමරය, නාන කාමරය, බැරන්ඩාව, ගරාජය කියන කොටස් වලින් සමන්විත වෙනවා. ඒ වගේම මේ මුළු නිවසම ටයිල් කරලා ෆිනිෂින් වහලය ගහලා තියෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕනේ යාළුවනේ මේක සින්නක්කර ඔප්පු සහිත ඉඩමක් කියලා. ඉතින් යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 170,000 මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 0.7641.30044 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකේ අන්තිමටම මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන කියනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ කඳාන දුම්රිය ස්ථානයට නොදුරින්. ඒ වගේම මේක පර්චස් 4ක භූමි ප්‍රමාණයකින් සමන්විත වන ඉඩමක්. මේ ඉඩමේ තියෙන නිවස ගැන කතා කරනවා නම් මේ නිවස කාමර 3කින් සමන්විත දෙමහල් නිවසක් කියලත් ඔයාලට කියන්න ඕනේ. යාළුවනේ අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 180,000 මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 0.7778.45844 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනාකමට වඩා ලක්ෂ ගාණක් අඩු මුදලකට විකුණන වටිනා ගෙවල් පහක් ගැන විස්තර. ඉතින් අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, වීඩියෝ එක ෂෙයා කරන්න වගේම ඉක්මන් ලංකා ලෑන්ස් YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ මේ වගේ වටිනා අලුත්ම අලුත් වීඩියෝ එකකින් ආයෙමත් ඔයාලව හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.